තවම ගියේ නෑ. බලන්න යනවද? යන්න තමයි තේතින්. ඔව්. හිතන්නේ නෙළුම්ගල සම්බන්ධයෙන්. ඇත්තටම ඉතින් හොඳයි අපේ මේ මිනිස්සුන්ට ඉතින් මෙහෙම දෙයක් ආයි දකින්න හම්බෙන්නේ නෑ නිතින්. නෙළුම්ගල බලන්න ගියාද? නෑ අයියේ බලන්න යන්න. මොකද හිතන්නේ සර්ට නෙළුම්ගල සම්බන්ධයෙන්? එන ලස්සන තැනක් ඉතින් බලන්න ආසීතුන ඒක නිසා. නෙළුම්ගල බලන්න ගියාද? ඔව් ගියා. නෙළුම්ගල සම්බන්ධයෙන් මොකද හිතන්නේ? හොඳයි ඉතින්. හොඳයි කියලා හිතෙනවා ගොඩක්. මේ උඩට ගියාම මොන වගේ හැඟීමක්ද මිස්ස දැනුනේ? දිව්‍ය ලෝකෙට ගියා වගේ හැඟුණා ඉතින්. එතකොට මිස්ස හිතනවා නම් මේක තව දියුණු කරන්න හෝ ටුවරිසම් වලට සපෝට් එකක් වෙනවා නම් මොන වගේද මේකට එකතු කරන්න උන්සා මොන වගේ දේවල්ද කරන්න ඕන? දැන් සාමාන්‍යයෙන් අර ෂොපින් මෝල් වගේ ඒ වගේ තව ලොකුවට දියුණු කරන්න ඕන. තව පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න එහෙම වෙනම පැත්තක් තියෙන්න ඕන. උඩේ නම් පැරෂූට් එකකින් වගේ පයින්න ඒ වගේ දේවල් තියෙන්න ඕන. නෙළුම්ගල සම්බන්ධයෙන් මොකද හිතන්නේ? ලස්සනට හදලා තියෙනවා. ඉතින් බලන්න ඕනේ ගැන කියන්න. මොකද හිතන්නේ නෙළුම්ගල සම්බන්ධයෙන්? නෙළුම්ගල නැති හොඳයි. කට්ටියට බලන්න ලංකාවේ තියෙන හොඳම දෙයක් කියලා හිතනවා. නෙළුම්ගල බලන්න ගියාද? නෑ මන්ද යන්න තමයි හදයි. නෙළුම්ගල නැතිින් හොඳ ආයෝජනයක් කියලා හිතනවා. නෙළුම්ගල සම්බන්ධයෙන් මොකද හිතන්නේ මිස්? ඇත්තටම ලස්සනයි බලන්න දෙන එක. හැබැයි ටිකට් කණ්ඩිය සාමාන්‍යයෙන් අඩු තත්ත්වෙන් දෙනව නම් හොඳයි. හැමෝටම සහනයක්. නෙළුම්ගල බලන්න ගියාද? නෑ තාම නෑ. දැන් ගිය ගමයි යන්නේ. දැන් තාම ගියේ නෑ. දැන් යන්න තමයි ආවේ. අපේ ලංකාවේ මෙච්චර ලොකුවට හදලා තිනේ ලස්සනට ඇති ගිහිල්ලා බලමුකෝ. මොකද නෙළුම්ගල සම්බන්ධයෙන් හිතන්නේ සහ මොන වගේ දේවල් හිතන්නේ? හොඳයි කියලා හිතෙනවා. ඇතුළට ගිහින් තමයි ඇතුළේ තත්ත්වය කොහොමද කියලා බලන්න ඕනේ. දැන් මිස් බලන්න යනගම. ඔව්.